එල යාළුවනේ ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද පොඩි වීඩියෝ එකක් කරන්නේ. අද මාතෘකාව තමයි SMD කම්පෝනන්ට් එකක් අපිට ගලව ගන්න හොට් ගන්න එක ඕනෙමද කියන මාතෘකාව. අපි ඒ ගැන පොඩ්ඩක් අද කතා කරමු. ඉතින් ඊට කලින් channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න bell icon එකේම click කරලා තියාගන්න. එතකොට අලුතේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එනවා. ඉතින් මුලින්ම දැනගන්න ඕනේ ඇයි අපි හොට් ගන්න ඇප් පාවිච්චි කරන්නේ. අපි හොට් ගන්න ඇප් පාවිච්චි කරන්නේ අපිට අවශ්‍ය කම්පෝනන්ට් එක ගලව ගන්න. බවුත් එකත් එහෙමම තමයි. කම්පෝනන්ට් එකක් ෆික්ස් කරන්න ඒ ටික තමයි ගන්නෙ. ඉතින් මේ දෙකේ තියෙන වෙනස්කම් මොනවද? ඉතින් දැන් ඔයගොල්ලෝ දන්නවා හොට් ගන්න එකට ඔයගොල්ලෝ සමහරව දන්නේ නැති සමහරව දන්නේ නැතුව ඇති. හොට් ගන්න එකකට සාමාන්‍යයෙන් කරන්ට් එක යන වැඩි. වෝට් 800ක් 1000ක් විතර හොට් ගන්න එක උස්සනකොට ඒ එලිමන්ට් එක හීට් වෙන්න සෑහෙන කරන්ට් එකක් යනවා. ඊට අමතරව ෆෑන් එකක් වැඩ කරනවා. ඉතින් ඒ දෙකටම කරන්ට් එක සෑහෙන ප්‍රමාණයක් යනවා. ඉතින් ඊට අමතරව හොට් ගන්න එක හැබැයි බවුත් එකේ එහෙම වෙන්නේ නැහැ. බවුත් එකේ පොට් 65 ඒ වගේ ගානක් තමයි යන්නේ බවුත් එකට. ඉතින් ගන්න බවුත් එක අනුවත් ඒක වෙනස් වෙනවා. බෞද්ධ කරන වෙනස් වෙනවා. ඉතින් ඊට අමතරව එතකොට හොට් ගන්න එකේ අවාසිය එතකොට කරන්ට් එක වැඩියෙන් යන එක. අනිත් එක තව දෙයක් තියෙනවා. හොට් ගන්න එකේ අවාසියක් තියෙන්නේ. අපි මේ කම්පෝනන්ට් එක හිතන්නකො මේ කැපැසිටි එක ගලවන්න අපි හීට් කරනකොට මේ වටේ තියෙන සියලුම දේවල් හීට් වෙනවා. ඒතර ඔයගොල්ලෝ දන්නවා ඉලෙක්ට්‍රොනික කම්පෝනන්ට් එකකට මාරයා තමයි හීට් එක. ප්‍රධාන වශයෙන් හීට් එක. හීට් එක නිසා අනිත් කම්පෝනන්ට් වලට යම්කිසි ඩැමේජ් එකක් වෙන්න ඉඩ කඩ තියෙනවා. අනිත් එක එහෙම හීට් කරනකොට මේ බෝඩ් එක බෙන්ඩ් වෙන්න පුළුවන් නැවෙන්න පුළුවන්. මොකද මේ පැත්තේ හීට් එක අඩුයි, මේ පැත්තේ හීට් එක වැඩි. එතකොට බෝඩ් එක නැවෙන්න කරන්න පුළුවන්. එතකොට මේ බෝඩ්ස් වල ඉන්ටර්නලි මේ බෝඩ් එකේ උඩ පැත්තයි යට පැත්තයි විතරක් නෙමෙයි මේ මැද්දෙත් වයර් ලයින් යනවා, ලේයර් යනවා මේ මැද්ද ඇතුලේ. ඒ කියන්නේ මෙහෙම උඩ ලේයර් එක නම් මෙහෙම යට ලේයර් එක නම් මේ මැද්දෙනුත් වයර් කනෙක්ෂන් තියෙනවා. ඉතින් ඒවට ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා තව දෙයක් තමයි ඕනකට රත්න වැඩි වුණොත් මේ බෝඩ් එක පිම්බෙනවා. ඉතින් ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. එතකොට බවුත් එකෙන් ගලවද්දි ඒ ප්‍රශ්න කිසි දෙයක් නැහැ. අදාළ කම්පෝනන්ට් එක විතරයි අපි හීට් කරන්නේ. කම්පෝනන්ට් එක මේ අවුට චුට්ටක් වගේ තමයි හීට් කරන්නේ. එතකොට තා මොකද්ද තියෙන අවශ්‍ය? අපි හොට් ගන්න එකක් ගහම මේ ඒරියා එකම හීට් වෙනවා කියවනේ. ඉතින් මේ ඒරියා එකම කූල් ඩවුන් වෙනකන් ඉන්න ඕනේ අපිට ආයි ලැප් එකට පවර් දීලා බලන්න. මොකද හීට් එක පිටින් අපිට චෙක් කරගන්න බෑ. මොකද මේ රෙසිස්ටර් වල වැලියු වෙනස් වෙනවා රස්නේ අනුව. හීට් එක අනුව චුට්ටක් එහෙම වෙනවා. ඉතින් ඒ නිසා අපි මේක කූල් ඩවුන් වෙනකම් විනාඩි 2ක් විතර ඉන්න වෙනවා. එතකොට බවුත් එකේ එහෙම නැහැ. බවුත් එකේ එවෙලෙම වගේ කරන්න පුළුවන් සහ අනිත් එක ඉක්මනට බවුත් එකෙන් ඉක්මනට ගලව ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක බවුත් එකෙන් කොහොමද මේවා ඉක්මනට ගලව ගන්න. හැබැයි තව දෙයක් තියෙනවා. බවුත් එකෙන් ගලවන්න පුළුවන් ලිමිට් එකක් තියෙනවා. ලොකු IC ගලවන්න බෑ. මේ වගේ ICs මේ වගේ IC ගලවන්න එක ප්‍රැක්ටිකල් නෑ බවුත් එකෙන්. මෙච්චර ලොකු ඒවා. හැබැයි හොට් ගන්න එකෙන් කිසිම ප්‍රශ්නයක් නැතුව ගලවන්න පුළුවන්. හැබැයි අපිට මෙන්න මේ වගේ MOSFETs මේ වගේ IC එකක් කො මේක MOSFET එකක් කො logic gate එකක් කො මොකක් හරි මේ දේවල් හරිම ලේසියෙන් ගලව ගන්න පුළුවන්. මේ කැපැසිටර් මේ IO control එක තියෙනවා. මේ IO control එක ගලවන්න අනිවාර්යයෙන්ම හොට් ගන්න එකක් අත්‍යවශ්‍යයි. මේ කොයිල් එකක් ගලව ගන්න බවුත් එක හොඳයි. ඉතින් ඒ වගේ තමයි ඕගොල්ලෝ තියෙන වාසිය වාසි. අපි ඉතින් බලමු අද කොහොමද මේ හොට් ගන්න එකෙන් බවුත් එකෙන් කොහොමද මේකක් ගලව ගන්න කියලා. අපි බලමු මේක ගලව ගන්න බවුත් එකෙන් යන වෙලාව සහ හොට් ගන්න එකෙන් යන වෙලාව. බලන්න දැන් මම මුලින්ම ෆ්ලක්ස් ඇප්ලයි කරනවා. අපි ෆ්ලක්ස් ඇප්ලයි කරන එක ටයිම් එකට දාගන්නේ නැහැ. මොකද දෙකේම එකම වෙලාවක් යන්නේ නේ. IC එකකට ෆ්ලක්ස් දාන්නයි කැපැසිටි එකට ෆ්ලක්ස් දාන්නේ ගොඩක් වෙලාට එකම ළඟ වෙලාවක් තමයි යන්නේ. මම කරන්නේ ටක් ගාලා මේක ඕනනම් ෆ්ලක්ස් මේව නැතුව පුළුවන් පාවිච්චි කරන්න. ඊය මම යට එක ගලව ගන්න. ගලවගෙන ඉවරයි. හරිද? එතකොට කොහොමද අපි දැන් ආයේ මේක පාස් ගන්නේ?
ෆ්ලක්ස් චුට්ටක් දානවා. පාස ගන්නකොට මේ පැත්තට අල්ලගන්න. එතකොට දෙපැත්තම එකපාර හීට් වෙනවා. පාසගෙන ඉවරයි. දැන් බලන්න කොච්චර වෙලාවද? තප්පර 20ක්වත් ගියේ නෑ නේද? ඉතින් ඔහොම තමයි බවුත් එකෙන් ගලවන්න. දැන් අපි මේ හිතමු අපි එහා පැත්තේ ඩයෝඩ් එකක් හෝ මොස්ෆෙට් එකක් හෝ මොකද්ද දන්නේ. අපි ලේසි තැනක දෙකක් ගමු. මෙන්න මේක S72 ඉන්ටර්නල් මොස්ෆෙට් එක. ඉතින් මම මේකේ ගලවගන්නේ පින් තුනක් තියෙනවා. මම දෙකක් එකපාර තියා ගන්නවා. එක පැත්තක් උස්සනවා. අනිත් පැත්ත ඊට පස්සේ උස්සනවා. ඉවරයි. බලන්න කොච්චර ලේසිද කියලා. තියෙනවා. පාස්සනවා. අනිත් පැත්තට තියෙනවා. තද කරනවා. පාසලක් ඉවරයි. කොච්චර ලේසිද? ඉතින් ඒ වගේ අපිට මෙන්න මේ වගේ එකකුත් උනත් ගලව ගන්න පුළුවන්. මේ වගේ එකක් ගලව ගන්නකොට පොඩ්ඩක් චැලෙන්ජ් එකක් තියෙනවා. කම්පෝනන්ට් එක ලොකු වෙන්න චැලෙන්ජ් එක වැඩි. මේ වගේ එකකට ගොඩක් වෙලාවට මේ ඒරියා එකටම අපිට ඊයන් දාගන්න සිද්ධ වෙනවා. නමුත් ගොඩක් වෙලාවට ඕන නැති වෙලාවල් තියෙනවා. මේ පැත්තට ඊයන් පොඩ්ඩක් වැඩියෙන් දානවා. දාලා අර වගේම මුලින්ම එක පැත්තක් මෙන්න මේ වගේ මෙහෙම කර කර උස්සනවා. අනිත් පැත්ත හිර වෙලා වගේ හොදටම කම්පෝනන්ට් එක ලොකු වෙන්න ගලවන්න චුට්ටක් අමාරුයි. මේක ලේසියෙන්ම ගලවන්න පුළුවන්. මේක තව ඊයන් දැම්මම පිට කූරු 4ම එකටම සෙට් වෙන ඊයන් දැම්මම ගොඩක් ඉක්මනට මේක ගලව ගන්න පුළුවන්. මේකේ සමහර විට මේකේ මැද්ද බේස් එකක් ඇති. අපි බලමු මේකේ මැද බේස් එකක් තියෙනවද කියලා. මැද බේස් එකක් තිබ්බොත් මැද පෑඩ් එකක් තිබ්බොත් බෑ. මම මේක හොට් ගන් එකෙන් ගලව ගන්නවා. මම මේක හීට් එක පොඩ්ඩක් තියෙන නිසා හොට් ගන් එක ඉක්මනට ගැලවෙයි. මේක අනිවාර්යයෙන්ම මැද්දේ තියෙනවා. මේක මැද්දේ නැත්තම් මේක මෙලහකට ගැලවිලා. එහෙනම් මෙතන මැද්දේ පෑඩ් එකක් තියෙන එක මදර් බෝඩ් එකට ෆිට කරලා තියෙනවා. බලමු. මට හිතෙන්නේ මේ ඔක්කොම ඊයන් ටික උණු වෙලා තියෙන්නේ මැද්ද පෑඩ් එක විතරයි. හරි. මේ තියෙන මැද්ද පෑඩ් එක. ඒතකොට මේවා එකක් ඔයගොල්ලෝට හොට් ගන්න එකෙන්ම තමයි ගලවන්න වෙන්නේ. අපි MOSFET එකක් ගලවගෙන බලමු. MOSFETs මෙන්න මේ જાතිය MOSFET චුට්ටක් අමාරුයි ගලවන්න. මේක පුළුවන් බැරි නෑ. මේක ගලවමු. මේක ගලවමු. එතකොට ඔයගොල්ලෝට තේරෙන්න ඕනේ ලිමිට් එක කෝකද කියලා. මෙහෙම දානවා. යාරිය දෙන්න. මේකට වඩා ගොඩක් ලේසි. දැන් මේකෙත් සම්පූර්ණ පෑඩ් එකම සෙට් වෙලා තියෙන්නේ බෝඩ් එකට. ඉතින් මේ වගේ MOSFET සාමාන්‍යයෙන් අමාරුයි ගලවන්න. බැරි කමන්නේ ටයිම් එක යනවා. එතකොට ඔයගොල්ලෝ තීරණය කරන්න ඕනේ මොන වගේ ඒවද විතරද ගලවන්න පුළුවන්. මොන වගේ ඒවද ගලවන්න බැරි. මේක බලන්න අමාරු. මේක ගලවන්න අමාරුයි. හැබැයි මේකට ලොකු බවුත් එකක් තිබ්බොත් මේක ඉක්මනට ගලව ගන්න පුළුවන්. දැක්කද ඊයන් උණු වෙලා තියෙන්නේ. එතකොට ඔයගොල්ලෝට තේරෙන්න ඕනේ මොන වගේ MOSFET ද ගලවන්න පුළුවන් මොන වගේ MOSFET ද ගලවන්න බැරි කියලා. කියන්නේ අමාරු. ගලවන්න පුළුවන් අමාරුවෙන් ගලවන්න වෙන්නේ.
අන්න මේකට කාලය ගිය. එතකොට කම්පෝනන්ට් එක ලොකු වෙන්න ඔගොල්ලොට යන කාලය වැඩි. හරිද? එතකොට දැනගන්න ඕනේ කම්පෝනන්ට් එක ලොකු වෙන යන කාලය වැඩි. දැන් මේ වගේ එකක් නම් ඉක්මනට ගලවන්න පුළුවන්. එකත් ඕනනම් ගලවගන්න. ගලවල ඉවරයි. අනිත් එක මේ වගේ පැතලි බිට් එකක් තියෙන්න ඕනේ. ෆික්ස් කරලා තියෙනවා. ඉතින් මේ වගේ කම්පෝනන්ට්ස් ටක් ගාලා ගලව ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයගොල්ලෝට ලොකු අයිඩියා එකක් එන්නේ කොහොමද මේ SSMD කම්පෝනන්ට් කවුට් එකෙන් ගලවන්න පුළුවන්ද කියලා, කොච්චරද ලිමිට් එක කියලා. ඉතින් ඔයගොල්ලෝ මොනවා හරි මේ වීඩියෝ එක ඉගෙන ගත්තා නම් ලයික් එකක් දාන්න, බෙල් අයිකන් එක ක්ලික් කරලා subscribe කරන්න. අපේ ක්ලාසස් ජුනි පළවෙනිදා පටන් ගන්නවා. ඔයගොල්ලෝ කැමති නම් ජොයින් වෙන්න පුළුවන්. ලින්ක් කන්ටැක්ට් කරන්න විස්තර ඔක්කොම පහළ තියෙනවා. එහෙනම් ආයෙ අලුත් වීඩියෝ එකදී හම්බෙමු. බයි.